සාදරයෙන් පිළිගන්නවා ටෙක් බූම් channel. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලන්ට ගෙනලා තියෙන ගොඩාක් අය ඒ දවස්වල ඉල්ලපු වීඩියෝ එකක්. ඒ වගේම සමහරක් අයට මේ ප්‍රශ්නේ තිබ්බට මොකද්ද මේ ප්‍රශ්නේ කියන එකට හරියට සොලියුෂන් එකක් නැති අයට හොඳ ඔප්ෂන් එකක් තමයි මේක. මේ ඇවිල්ලා lead acid battery equalizer එකක්. ඉතින් මේක මෙහෙම කිව්වට ඔයගොල්ලෝ එකපාරට තේරෙන්නේ නැහැ. මම දන්නවා ඒක. ඉතින් මේ PCB එකෙන් වෙන්නේ මොකද්ද? මේ circuit diagram එක ගැන මම සම්පූර්ණ පැහැදිලි කරනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේ PCB එක ගන්න බැරි වුණත් ඔයාලට PCB එක dot board එක හරි පාස් ගන්න පුළුවන් වෙන සියලුම diagrams මම දීලා තියෙනවා. ඉතින් ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. මම මේකේ සම්පූර්ණ components ගැන IC ගැන මේකේ තියෙන දේවල් ගැන සහ මේකෙන් තියෙන ප්‍රයෝජනය එතකොට මේක ගොඩක් අය හිතනවා මේක මට අදාළ දෙයක් නෙවෙයි කියලා. නෑ, ඇත්තටම සමහරක් ලොකු වාහනයක් තියෙන 24 ලොරියක් තියෙන 24 බස් එකක් තියෙන ඒ වගේම 24 volts වලින් වැඩ කරන solar panel system එකක්, ඒ වගේම 48 volt තියෙන solar panel system එකක්, ඒ කියන්නේ lead acid battery එකකට වඩා පාවිච්චි කරන ඕනම කෙනෙකුට තියෙන ප්‍රශ්නයකට solution එකක් තමයි මේක. ඉතින් ඔයාලා හරියට මේ වීඩියෝ එකේ තියෙන දේවල් ගැන අහගත්තොත් මේ මම උගන්වන දේවල් හරියට දැනගත්තොත් ඔයාලට තේරෙයි මේක කොච්චර වැදගත් දෙයක්ද කියන එක. ඇත්තටම මටත් මේක ගොඩක් වදයක් වෙලා තිබ්බා. ගොඩක් කස්ටමර්ස්ලා මේක ගැන ප්‍රශ්න කළා දිව මං කිව්වා මෙන්න මෙහෙම සොලියුෂන් එකක් තියෙනවා කියලා. ඉතින් ඔන්න අද මම ගැන ගොඩක් විස්තර ඔයාලට කියනවා. ඉතින් අරනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් කියන වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට ස්පෙෂල් ඔෆර් එකක් වෙලා දිනවා. layer 4 6 8 වගේ PCBs $2ක් වගේ පුංචි මුදලකට ඕඩර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා ගාව තියෙන ලොකු හීන හැබා කරගැනීමේ හැකියාව දැන් ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක නිසා ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ඔයගොල්ලෝ පුංචිම දෙයක් කරන්න තියෙන ඔයගොල්ලෝගේ PCB ඩිසයින් එකෙන් හදාගත්ත ෆයිල් එක grab ෆයිල් එකක් එළියට ගන්න. ඉතින් ඒක ඔයගොල්ලෝගේ local hard disk එකෙන් මේකට අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. හරිම ලේසි. ඊට පස්සේ මෙයා ඔටෝ ඔයගොල්ලන්ට මේකේ සියලුම දේවල් ලබා දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙතන ගොඩක් settings තියෙනවා. ඉතින් මේවා මම නම් සාමාන්‍යයෙන් තියන්නේ මේකේ ඔටෝම දෙන recommended file settings ටික තමයි. ඉතින් ඊට අමතරව ඔයාලට මේක ඕනෑම කලර් එකක් ඔයගොල්ලන්ට nominally ලබා ගැනීම කියන 7-5ක්වත් ඇඩ් වෙන්නේ නැතුව ඔයාලට මේ කලර්ස් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මම ගොඩක් කලර්ස් වලින් මේ PCB ගෙනල්ලා තිනවා. ඉතින් ඒ වගේම ගොඩක් අය අහලා තිබ්බා මේ shipping methods මොනවද මම පාවිච්චි කරන්නේ. මම නම් පාවිච්චි කරන්නේ FedEx. ඉතින් ඔයාලට පුළුවන් ඊට වඩා අඩු මුදලකට තියෙන ඕනෑම shipping method එකක් පාවිච්චි කරන්න. ඉතින් ඊට වඩා shipping method වල සම්පූර්ණ ගාණ එකතු කරලා බැලුවත් ලංකාවේ නිෂ්පාදනය කරගන්නවට වඩා ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම quality එක ගොඩක් high. ඉතින් අරනේ මේකට ඉතා සරල circuit diagram එකක් තමයි මම ඇඳගත්තේ. හේතුව තමයි මේක ගැන ඔයාලට ඉතින් මහ ලොකු දෙයක් නෑ එකපාරට කියන්න. හැබැයි මේ කතන්දරේ ටිකක් දිගට තියෙනවා. මේ diagram එකට වඩා දේවල් මට කටින් කියන්න තියෙනවා. ඉතින් හින්දා හොඳට ඔයගොල්ලන්ට මම හිතනවා මේක දැනගත්තොත් හොඳින් අහගෙන හිටියොත් ඔයාලට මේක ගැන තේරෙයි කියලා. ඉතින් මම මෙතන අරන් තියෙන ඉතාලම සරල solar system එකක්. ඉතින් ඔයාලට මේකේ solar system එකක් විදිහට නෙවෙයි. ඔයාලට ඕන නම් මේක වාහනයක් විදිහට කියන බැටරිය 24 volts තියෙන වාහනයක් විදිහට. එහෙම නැත්නම් UPS system එකක් විදිහට ඔයාලට කැමති විදිහට මේක ගන්න පුළුවන්. ඔයාලා මේක ඔයගොල්ලන්ට සම්බන්ධ වෙන්න ඕන එකම දේ තමයි ඔයාලා lead acid battery එකක් භාවිතා කරන එක. ඉතින් මේකෙන් lead acid battery දෙකකින් ඔයගොල්ලෝ 24 volt හදාගන්න එක සහ charge කරන එක ඔයාලා මේ වෙනකොට කරන කෙනෙක් නම් ඔයාලට මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ හින්දා මම හිතනවා ඔයාලට මේක ඉස්සරවම පැහැදිලි කරලා ඉන්න එක වටිනවා මේ සර්කිට් එක හදන්න කලින්. ඉතින් මම equalizer ගැන පොඩ්ඩක් කියලා ඉන්නම්. ඉතින් මේ බැටරි දෙක බැලන්ස් කිරීනවා මේ equalizers වලින් කරන්නේ. ඉතින් ඒක තමයි සරලම දේ. ඉතින් ඒක වෙන්න හේතුව මොනවද? ඉතින් මේ lithium ion battery වගේම මේ lead acid battery වලත් යම් කිසි කාලයක් යනකොට, ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා මේක ඇතුලේ කොහොමද තියෙන cell series කරලා volt දෙකේ battery 6ක් series කරලා තමයි මේ lead acid 12 volt battery එකක් හදලා තියෙන්නේ. ඉතින් ඔයාලා හිතන්න පුළුවන් එහෙනම් ඉතින් 2 volts මේ cell උත් වෙන වෙනම මේක ඇතුලේ balance කරන්න වෙනව නේද කියලා. ඉතින් ඒවට තියෙනවා ඉතින් වෝල්ට් දෙකේ බැටරි බැලන්ස් කරන්න ගියොත් කොච්චර අමාරු වැඩක්ද කියලා. මොකද ප්‍රැක්ටිකල් නෑ. එම බැටරි එකෙන් පොඩි සර්කිට් කෑලි ගහන්න ගියොත් හරි කරදරයක්. ඉතින් ඒකට හොඳම සොලියුෂන් එක තමයි අඩු වෝල්ටේජ් තා බැටරි සිස්ටම්ස් එකට හදපු මෙන්න මේ වගේ මේවට කියන්නේ lead acid accumulators කියලා කියන්නේ. ඉතින් මේ accumulator එකක් මේ වගේ අඩු වෝල්ටේජ් තාවට වෝල්ට් 12ක වගේ බැටරි හදලා ඒ ටික වෙනම පිටින් සීරියස් කරලා අපිට අවශ්‍ය විදිහට බැලන්ස් කරලා ගැනීම තමයි මේකේ තියෙන වාසියක් විදිහට මෙයාලා මේ 12 volt battery pack විදිහට මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් නැත්තම් එයාලට මේ වෝල්ට් දෙකේ බැටරි ගොඩාක් එකතු කරලා ඒවට වෙනම බැලන්සර් ගහන්න ගියොත් කරදරයක් නිසා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති මේ බැටරි 12ට ගේන්න හේතුව ඇයි කියලා. ඉතින් එතකොට මේකෙන් ඔයාලා දන්නවා ගොඩක් වෙලාවට 24 සිස්ටම් වල අනිවාර්යෙන් 12 volt බැටරි දෙකක් තමයි යූස් කරන්නේ. ඉතින් මේකෙදි ගොඩක් වෙලාවට මේක මේ බැලන්ස් වෙන්න ඕනේ. ඇයි බැලන්ස් කරන්න ඕනේ? ඇයි අන්බැලන්ස් වෙන්නේ මේ බැටරි කියන ප්‍රශ්නේ තමයි.
මේක ඩීප් සයිකල් බැටරි. එහෙම නැත්නම් අපි දන්නවා ඩීප් ඩිස්චාර්ජ් කරනවා. මේ බැටරි ඔයාලා දන්නවා සෝලර් සිස්ටම් එක නම් අනිවාර්යෙන්ම උදේ චාර්ජ් කරාට පස්සේ රෑ අනිවාර්යෙන්ම බැටරි එක බිඳුවට බස්සලා නැවත ෆුල් චාර්ජ් කරනවා. ඉතින් ඒක ඊළඟ දවස් උදේට ෆුල් චාර්ජ් කරනවා. ඉතින් මේක අනිවාර්යයෙන්ම සෝලර් සිස්ටම් වලට අදාළයි මේ ඉක්වලයිසර් කියන්නේ. මොකද ඒ වගේ සයිකල්ස් යන්න මේ බැටරි දෙක අන්බැලන්ස් වෙනවා. මොකද මේවා පර්ෆෙක්ට් නෑ මේ බැටරි කැපැසිටි ඔයාලා කඩින් ගන්නකොට මේක 40 amp hours කියලා ගහුවා. එහෙම නැත්නම් 75යි දැන් මේක උදාහරණයක් මේක 75 amp hours බැටරි කිව්වට මේක එක බැටරියක් 76යි අනිත් එක 74යි වෙන්න පුළුවන්. ඉතින් එතකොට මේ බැටරි පර්ෆෙක්ට් නෑ. ටික කාලයක් යනකොට කොහොමද මේ බැටරි අන්බැලන්ස් වෙනවා. මොකද හේතුව මේ බැටරිය පොඩ්ඩක් බසලා ඔයාලා ෆුල් චාර්ජ් කරනවා නෙවෙයි මේ බැටරි බිඳුවටම බසලා තමයි ඔයගොල්ලෝ ආයේ ෆුල් චාර්ජ් කරන. කියන සයිකල් 1 2 කියලා දවසට කවුන්ට් වෙනවා. ඉතින් ඒක තමයි මේ බැටරි ගොඩක් වෙලාවට අන්බැලන්ස් කිරීමේ හැකියාව වැඩියෙන්ම තියෙන්නේ. ඉතින් එතකොට කොහොමද මේක වාහන වලට බලපාන්නේ? හේතුව තමයි මේක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගාව තියෙන මොඩිෆයි කරපු නැති නෝමල් වාහන වලට මේක කිසිසේත්ම සම්බන්ධ වෙන්නේ නැහැ. හේතුව මේක ස්ටාර්ටර් මෝටර් එක ගහන්න විතරයි බැටරිය පාවිච්චි කරන්නේ. ඊට පස්සේ ඕල්ටර්නේටර් එකෙන් මේක නැවත charge කරනවා. 10%ක් විතර බැටරිය තමයි බහින්නේ. හැබැයි ඔයාලා දන්නවා මේ වෙනකොට බස් ලොරි තියෙනවා ගොඩක් මොඩිෆයි කරලා සෙට් හයි කරලා. අන්න ඒ වගේ වෙලාවට ඔයාලා වාහන එන්ජින් එක නැතුව බැටරි එකෙන් ගොඩක් වෙලාවට මේ සෙට් ලයිට් වගේ දේවල් වලට යූස් කරනවා. එතකොට බැටරිය සාමාන්‍යයෙන් 70ට වඩා අඩු වෙනකොට මේ බැටරි එක අර වගේම අන්බැලන්ස් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ටික කාලයක් යනකොට ඔයගොල්ලෝගේ වාහනේ එක බැටරි එකක් සවුත් වෙනවා. ගොඩක් වෙලාවට මෙන්නේ මේ බැටරි දෙකෙන් එකක් තමයි සවුත් වෙන්නේ. හේතුව අර ඕවර් වෝල්ටේජ් යන බැටරිය. මොකද අපි හිතමු උදාහරණයකට මම මේක අන්බැලන්ස් කියන්නේ මේක 12යි මේක 11යි. එතකොට දැන් බලන්න මේක එකක වෝල්ටේජ් එක වැඩි. හැබැයි මේ ඉන්වර්ටරේ දන්නේ නැහැ නේ. එහෙම නැත්නම් චාර්ජරේ දන්නේ නැහැ. වාහනේක නම් ඕල්ටර්නේටරේ දන්නේ නැහැ මේකක් අන්බැලන්ස් වෙලා තියෙන්නේ කියලා. එයා කරන්නේ දිගටම charge කරනවා. එතකොට වෙන්නේ අර 11 එක ටික charge වෙනකොට මෙයා අර 12 එක 13ක් පැනලා. හැබැයි මෙයා තාම 12යි. එතකොට ඉතින් බැටරි දෙක වෝල්ටේජ් එක අපි දන්නවා බැටරි දෙක 24 බැටරියක් සාමාන්‍ය 26.5ට වගේ charge වෙනවා. ඉතින් ඕල්ටර්නේටර් දන්න එකම දේ තමයි මම මේ බැටරි දෙක කොහොම හරි කමන්නේ මොන මගුලකින් හරි 26ට charge කරනවා. ඉතින් එතකොට වෙන්නේ මෙයා ඔහේ ඉන්නවා 12 විතර මෙයා charge කරනවා 13ක් පැනලා 14ක් පැනලා. ඇයි අර පැත්තෙන් 26ක් එනවා. ඒ 26 මේ දෙන්න කොහොම හරි සමාන කරන්න ඕනේ. ඉතින් එතකොට වෙන්නේ මෙයා 13 වගේ වෙනකොට මෙයා සාමාන්‍යයෙන් 14.4ක් ගිහිල්ලා. අන්න ඒ වෙලාවට මේ high over voltage ගියපු බැටරිය ඉක්මනට සවුත් වෙනවා. මොකද මේ බැටරිය වෝල්ට් 12 එහෙම නැත්නම් 13.4ට වඩා යනවා කියන්නේ මේ බැටරිය ආයු කාලේ කොහොමද අඩු වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ වෙලා තමයි බැටරි සවුත් වෙන්නේ. ඉතින් මේකට තියෙන එකම ඔප්ෂන් එක තමයි මේ වගේ ඉක්වලයිසර් එකක් භාවිතා කරන එක. ඉතින් මේ ඉක්වලයිසර් භාවිතා කරන ක්‍රම දෙකක් තියෙනවා. අපි දන්නවා ලිතියම් අයන් බැටරි වලට මම කලින් වීඩියෝ එකේ කරා මේ වගේ බැටරි ඒවට කියන්නේ අපි BMS බැටරි මැනේජ්මන්ට් සිස්ටම් කියලා. ඉතින් එතෙන්දි වෙන්නේ මෙන්න මේ වගේම දෙයක් තමයි. ඒකල වෙන්නේ ලිතියම් අයන් බැටරි ඉක්වලයිස් කරන එක. මෙතන කරන්නේත් ඒකමයි. හැබැයි මේකේ පුංචි වෙනසක් තියෙනවා. මම කලින් කරේ මේ බැටරි බැලන්සස් වර්ග දෙකක් තියෙනවා. ඇක්ටිව් බැලන්ස් පැසිව් බැලන්ස් කියලා. ඉතින් මේ ඇක්ටිව් බැලන්ස් එකේදී වෙන්නේ අපි හිතමු උදාහරණයකට මේක වෝල්ට් 12යි මේක 11යි. කියන්නේ මේක වෝල්ටේජ් එක වැඩි. එතකොට කරන්නේ මේ බැටරියෙන් වැඩි වෝල්ටේජ් එක අරගෙන මේ අඩු එකට දාලා මේ දෙන්න සමාන කරන එක. ඉතින් එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා ශක්ති හානියක් නැහැ. ඒ කියන්නේ මේ බැටරියේ තියෙන වැඩි වෝල්ටේජ් එක තමයි මෙයාට දාන්නේ. එතකොට මෙයාගෙන් අවුලකුත් නැහැ මෙයාට අවුලකුත් නැහැ. එතකොට මේ දෙන්න ටක් ගාලා charge කිරීමත් හැකියාව වෙනවා chargerයට. මොකද මේ දෙන්න ටක් ගාලා බැටරි දෙක balance කරම මේ බැටරි දෙක charge වෙන නිසා. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කරේ පැසිව් එකක්. එතකොට ඒකෙදි වෙන්නේ මෙන්න මේ හරිය කියන්නේ මම හදපු සර්කිට් එකේ රෙසිස්ටර්ස් දෙකක් තියෙනවා. ලොකු රෙසිස්ටර් දෙකක්. එතකොට වෙන්නේ මේ බැටරි එක ඕවර් වෝල්ටේජ් ගියාම එයාව අරය charge වෙලා ඒ level එකට එනකම් මෙයාව අර රෙසිස්ටර් එකෙන් discharge කර ඉන්නවා. එතකොට වෙන්නේ අර රෙසිස්ටරේ තියෙන අපි වෝල්ටේජ් එක දුන්නාම රෙසිස්ටරේට එයා ශක්තිය හීට් එක විදිහට පරිවර්තනය කරලා අපි රස්නයක් විතර ඒ ශක්තිය හානි කරනවා. ඉතින් ඒක තියෙන අවුල තමයි වාහනයක නම් අනිවාර්යෙන් ඉන්ධන ප්‍රශ්නයක් එනවා. ඒ වගේම ගෙදරක UPS සිස්ටම් එක කරන ලයිට් බිලට ප්‍රශ්නයක් එනවා. හැබැයි ගොඩක් වෙලාවට LED සූර්ය පැනල් එහෙම නැත්නම් සෝලර් සිස්ටම් වලදී මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. මොකද අපි කොහොමත් ෆ්‍රී එනර්ජි තමයි. කියන්නේ ඉරේ තියෙන ශක්තිය තමයි අපි ගන්නෙ. ඉතින් ඒකේ තියෙන එකම අවුල සෝලර් එකෙන් අපි පැය 3ෙන් charge කරන්න ඕන එක අර රෙසිස්ටර් දාලා discharge කරන්න ගත්තාම පැය 4කට 5කට යනවා. මොකද charge වෙන්න වෙලා යනවා. මොකද මෙයා discharge කර මෙයා charge කරන්නේ. හැබැයි equalize කරන්න පටන් ගත්තාම මේ වගේ active balance එකකින් ඒ ප්‍රශ්නේ එන්නේ නැහැ. මොකද දෙන්න ටක් ගාලා charge කරනවා. ඉතින් අන්න එකයි මේ active සහ passive balance වල අතර වෙනස.
ඉතින් මම මේ පාර හැදුවේ ඒකේ ඇක්ටිව් බැලන්ස් එකක්. ඉතින් ඊටාම සරල සර්කිට් එකක් මේක ඇක්ටිව් බැලන්ස් කිව්වා කියලා මේකට මේ කිසිම වෙනම ප්‍රෝග්‍රෑමින් සිස්ටම් එහෙම මොනවත් නැහැ. ඊටාම සරල සිස්ටම් එකක් තියෙන. මේකෙදි වෙන්නේ මේ බැටරි එක H බ්‍රිජ් එකක් කරා මේ දෙකේ සප්ලයි කරන් කැපැසිටර් එක ස්ටෝර් කරගෙන ඒ කැපැසිටර් එකෙන් ආයෙ මේ බැටරියට දෙනවා. මේ බැටරිය වැඩි නම් මේ බැටරියේ තියෙන වෝල්ටේජ් එක කැපැසිටර් එක ස්ටෝර් කරලා මේ බැටරියට දෙනවා. ඉතින් ඒක තමයි සරලම සිද්ධාන්තය. ඉතින් මේකෙදි වෙන්නේ ඔයගොල්ලෝ මම අන්තිමට අවසානයෙන් කියන්න මේ බැටරි දෙකේ ආයු කාලය සමාන කාලයකට ගන්න එක. එහෙම නැතුව බැටරි දෙක ජීවිත කාලෙම අවුරුදු 50ක් විතර පාවිච්චි කරන්න පුළුවන් කියන එක නෙවෙයි. ඔයාලා මේ සාමාන්‍යයෙන් දන්නවා අර මං කලින් කිව්ව විදිහට එක බැටරිය සවුත් වෙන්න ගත්තාම ඔයාලා දන්නවා අවුරුදු 5ක් පාවිච්චි කරන්න පුළුවන් බැටරිය අවුරුදු 3න් ඔයාලට බැටරිය අයින් කරන්න වෙනවා. ඉතින් අන්න ඒක නතර කරන එක තමයි මම මේ කරන්නේ. ඒ කියන්නේ ඔයාලට බැටරි එක ඔයගොල්ලන්ට කම්පැනි එකකින් කියනවා නම් මේක අවුරුදු 5ක් පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඔයාලට ඒ ඇත්තටම මේ අවුරුදු 5ක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතුව අර ඔයාලට කම්පැනි අවුරුදු 5ක් කිව්වනම් අවුරුදු 10ක් පාවිච්චි කරන්න පුළුවන් කියන එක නෙවෙයි. අර අඩුම ගානේ ඔයාලට කම්පැනි කිව්ව ගානවත් හොඳට පාවිච්චි කිරීම හැකියාව තමයි මේකෙදී ඔයගොල්ලන්ට ලබා දීලා තියෙන්නේ. මොකද ඔයාලා දන්නවා මේ සෝලර් සිස්ටම් එක හයි කරාට පස්සේ හැමදාම බැටරි දෙක දිහා බලාගෙන ඉන්නවත් මල්ටිමීටර් එක අරන් හැම වෙලේම මැන ඉන්නවත් බෑ. මොකද මේක දුවන්න ඕන අපි අපේ වැඩ කරගන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් වලදී මේ වගේ ඔටෝමේට් සිස්ටම් එකක් ඔයගොල්ලෝගේ බැටරි දෙකට තියෙන එක ඉතාම වැදගත්. ඉතින් දැන් තේරෙනවා ඇති මම මේ ඉක්වලයිසර් එක හයි කරන්නේයි ඒ වගේම ඒකෙන් තියෙන වාසි මොනවද කියන එක. ඉතින් එහෙනම් අපි යමු කොහොමද මේ ඉක්වලයිසර් එක හදාගන්නේ කියලා බලන්න. ඉතින් යාළුවනේ මේක තමයි මේ PCB එක. ඉතින් මේකේ ඔයගොල්ලන්ට values යම් කිසි ප්‍රමාණයක් මගේ වීඩියෝ එකේදී ඔයාලට තේරෙයි සමහර කම්පොනන්ට් වල print එකේ value දාලා නැහැ. නමුත් ඔයාලට ලැබෙන grep file එකේ නම් අනිවාර්යයෙන්ම ඒ සම්පූර්ණ values ටික තියෙනවා. ඒ වගේම මම මේ වීඩියෝ එකේදී ඒ වගේ වෙනස් කිරීම් කරන්න තියෙන components වල value කියනවා. නමුත් ඔයාලට ලැබෙන එකේ හරියට තියෙනවා. හැබැයි ඔයා වීඩියෝ එකත් බැලුවට පස්සේ ඔයාලට සම්පූර්ණයෙන්ම වැරද්දක් නොවීම ඔයාලා PCB එක ඩිසයින් කරගීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලා මේක dot board එක වගේ හදනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ, බය වෙන්න දෙයක් නැහැ. මගේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. එතකොට ඔයගොල්ලන්ට component values පටල ගන්න නැතුව හරියට පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ PCB එකට අවම components ප්‍රමාණයකින් හදාගන්න පුළුවන් circuit එකක් මේකේ තියෙන. ඉතින් ඔයාලට මේක dot board එකෙත් බය නැතුව හදාගන්න පුළුවන්. ඉතින් මම මේකට අනිවාර්යයෙන්ම IC base එකක් පාවිච්චි කරනවා. මොකද කලින් පාර ගොඩක් අය IC පුච්චගෙන එහෙම ගලව ගන්න බැරුව දඟලුවා. මොකද මේ board එක ගොඩක් quality. එතකොට අනිවාර්යයෙන්ම මේවා ආයෙ desolder කරන්න අමාරුයි. ඉතින් මේකට මම මේ පාවිච්චි කරන්නේ මෙන්න මේ bottle fuse කියන එක. ඉතින් මේක ඇතුලෙන් terminal දෙයක් කියන්නේ නැහැ. ඉතින් මම කම්බි දෙකක් පාස කරනවා. ඒ වගේම SG3525N කියන IC එක තමයි මේකට භාවිත කරන්න. මේකේ ඔසිලේටිං IC එකක්. ඉතින් මේක ඕන තැනක ගන්න තියෙනවා ඉලෙක්ට්‍රොනික රිපෙයාර් ෂොප් වල ඕන තරම් තියෙනවා. ඉතින් ඒ වගේ කොමන් දේවල් වලින් තමයි මම මේක හදන්නේ. මොකද හේතුව ඔයාලට අදිස්සි හරි හොයාගන්න පුළුවන් මේ කම්පොනන්ට්ස් ඔක්කොම. ඉතින් මේකේ පාසන වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගේන්න නැහැ. මොකද ටයිම් එක අපරාධයි. ඉතින් මම මේකේ ඒ වුණාට කම්පොනන්ට් එකක්වත් මිස් කරන්නේ නැතුව ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක මම පාසලා තියෙන්නේ කියලා. ඉතින් අරනේ මේ තියෙන 5 ampere fuse දෙකක් එක මම කම්බි දෙකක් දාලා පාසලා තියෙන බෝඩ් එකට. ඒ වගේම උඩ තියෙන බැටරි වලට අවශ්‍ය වයර් ටික. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙන කම්පොනන්ට්ස් වලින් මම පැහැදිලි කරන්න පටන් ගන්නවා. මේ තියෙන්නේ සාමාන්‍ය ෂොප් වල තියෙන PC 817 කියන ඔප්ටෝකොප්ලස් ඕනෙම ෂොප් එකක තියෙනවා මේක ගන්න. මොකද ගොඩක් SMPS වලට යූස් කරන නිසා. ඊට පස්සේ තියෙන මේ ඩයෝඩ් ටික 4007 කොමන් ඩයෝඩ් ඕගොල්ලන්ට ඕන ෂොප් එකක තියෙනවා. ඒ වගේම මෙතන රෙසිස්ටර්ස් ටික 1K රෙසිස්ටර්ස් හතරක් තියෙන. ඒක තියෙන්නේ මේ ඔප්ටෝකොප්ලර් වල LED එක ඩ්‍රයිව් වෙන්න කරන්ට් එක ලිමිට් වෙන්න තමයි ඒක පළවෙනි පින් එකට සම්බන්ධ වෙන්නේ. ඒ වගේම මෙන්න මේ කැපැසිටර්ස් දෙක 47 මයික්‍රෝෆැරඩ් ඒක වෝල්ට් 50ක් දාන්න. ඒක අනිවාර්යෙන් වෝල්ටේජ් එක සාමාන්‍යයෙන් 16ට වඩා වැඩි වෝල්ටේජ් එකක් දාන්න මතක ඇතුව. ඉතින් ඒ වගේම දරින්නත් හරියට දාන්න. ඒ වගේම යාළුවනේ මේකේ තියෙන MOSFET IRS44 MOSFET තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට N channel සාමාන්‍ය වෝල්ට් 60ක් වගේ වෙන ඇම්පියර් 30ට වඩා වැඩි MOSFET ඕනෙම එකක් පාවිච්චි කරන්න පුළුවන් N channel MOSFET. ඊට පස්සේ IC කවට තියෙන ඒ වගේම මෙන්න මේ රෙසිස්ටර් එක 1K එක LED කරන්ට් එක ලිමිට් කරන්න තියෙන. ඒ වගේම LED ගේ ඍණාග්‍රය පැත්තට තමයි මේ 1K රෙසිස්ටර් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ IC එකට සම්බන්ධ බඩු ටික කියන්නම්. ඒ ටික හරියටම දාන්න ඕනේ. ඉතින් මේකේ මෙන්න මේ සෙරමික් කැපැසිටර්ස් දෙක ඇවිල්ලා 104 එහෙම නැත්නම් 100 නැනෝෆැරඩ් කැපැසිටර්ස් දෙකක් තියෙන්නේ. ඒ දෙක සාමාන්‍ය සෙරමික් කැපැසිටර්ස් එකක් දැම්මට ඇති. ඊට පස්සේ මේක විශේෂම දේ මෙන්න මේ 1 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එක. ඒක ඉලෙක්ට්‍රොලයිට් කැපැසිටර් එකක්. ඒකේ ඍණාග්‍රය අනිවාර්යයෙන්ම මේ සෙරමික් කැපැසිටර් එක පැත්තට අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒ වගේම මේක වෝල්ට් සාමාන්‍යයෙන් 50 ඉඳලා වෝල්ට් 16 වෙනකන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේකේ වෝල්ටේජ් එක. ඒ වගේම මෙතන තියෙන 10K රෙසිස්ටර් එකක්. ඒ වගේම 47 ඕම් රෙසිස්ටර් එකක් තමයි බෝඩ් එකේ කොනේ අග තියෙන්නේ. ඊට පස්සේ මේ 100 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එක තියෙන්නේ සප්ලයි ඉන් එක ෆිල්ටර් කරන්න. ඉතින් ඒක වෝල්ට් 50 වගේ එකක් දාන්න. ඒ වගේම දනින්න හරියට දාන්න නැත්නම් කැපැසිටර් එක පුපුරයි. මෙතන තියෙන රෙසිස්ටර් දෙක 4.7
කිලෝම් රෙසිස්ටර් ටික 4ක් තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ඔයගොල්ලන්ට මට පොඩි වැරද්දක් වුණා මේ බෝඩ් එක හදනකොට. මේකේ මෙන්න මේ පළවෙනි පින් එකේ ඉඳගෙන 9 වෙනි පින් එකට රෙසිස්ටර් එකක් දාන්න ඕනේ 10 කිලෝ ඕම්ස්. මේ ඒ රෙසිස්ටර් එක මට බෝඩ් එකේ දාන්න බැරුණා. නමුත් ඔයාලා ඕඩර් කරන grep ෆයිල් එකේ මම ඒක දාලා තියෙන්නේ. මෙන්න මේ 10k රෙසිස්ටර් එක. ඒක ඇවිල්ලා 9 වෙනි පින් එකේ ඉඳගෙන පළවෙනි පින් එකට මේක පාස් වෙන්න ඕනේ. එතකොට හරියට වැඩ කරනවා. මට ඒ රෙසිස්ටර් එක මිස් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ කැපැසිටර් දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒ කැපැසිටර්ස් දෙක මම දැම්ම පාස් වෙලා නැහැ. ඒක මම ටෙස්ට් එකේදී ඉස්සරවම මේක වැඩ කරනවද කියලා ටෙස්ට් කරලා තමයි මේක අපි පාස් කරනවා. ඉතින් ඒකට මෙන්න මේ වගේ කැපැසිටර්ස් දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් වෝල්ට් 16 අනිවාර්යෙන් 16 වෙන්න ඕනේ. 16 2200 මයික්‍රෝෆැරඩ් වගේ කැපැසිටර්ස් ටිකක් තමයි පාවිච්චි කරන්න ඕනේ. හැබැයි ඒක දැම්ම පාස් නැහැ. ඉස්සරම අපි පොඩි ටෙස්ට් එකක් තියෙනවා. ඒක කරලා ඉන්න ඕනේ. ඉතින් අපිට ඒක කරන්න දෙන්නේ මෙන්න මේ වගේ 12 වෝල්ට් බල්බ් එකක්. සාමාන්‍යයෙන් පුළුවන් නම් ගන්න වොට් 5ක 6ක පොඩි බල්බ් එකක් ගන්න. ගොඩාක් ලොකු වොට් ගානක බල්බ් එකක් ගන්න එපා. මේ වගේ ෆිලමන්ට් බල්බ් එක මගේ එක නම් වොට් 10ක් විතර තියෙනවා. ඒක වැඩි ඇත්තටම. ඊට පස්සේ ඔයාලා පළවෙනි බැටරිය. ඒ කියන්නේ මේකෙන් තමයි මේ IC එක ඔන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති. ඒ සප්ලයි එක දුන්නට පස්සේ මේ බල්බ් එක පත් වෙනවා. හැබැයි ඔයාලට තේරෙනවා ඇති මේ බල්බ් එකේ එළිය ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් ඒක සමහරක් වෙන මේක පොයින්ට් වෙන්නේ නැති වෙයි. හේතුව මේ බල්බ් එකේ එළිය මම කලින් දන්නවා. නමුත් දැන් මේකේ එළිය අඩුයි මට තේරෙන විදිහට. එතකොට මම දැන් දෙන්නේ කලින් දීලා තියෙන බෙන්ච් එකෙන් 12 වෝල්ට් ඉතුරු 24 එක. ඒ කියන්නේ මේ ඉක්වලයිසර් එක සම්පූර්ණ වෙන්න 24 ලැබෙන්න ඕනේ බැටරි දෙකෙන්ම. ඉතින් සෙන්ටර් එකට මයිනස් දීලා කහපාට වයර් එකට මම අනිත් බැටරිය එහෙම නැත්නම් 12 වෝල්ට් සප්ලයි එක දෙනවා. ඒක ඕගොල්ලන්ට තේරෙයි. බල්බ් එකේ එළිය හරි ගානට එනවා. ඕගොල්ලන්ට තේරෙනවා ඇති. ඒ කියන්නේ කැපැසිටර් එකට හැම වෙලේම try කරන්න මේ ඉක්වලයිසර් එක වැඩි වෝල්ටීයතාවයක් තියෙන බැටරියකින් අඩු වෝල්ටීයතාවයක් තියෙන බැටරිය charge කරන එක තමයි හැම වෙලේම කරන්නේ. ඉතින් ඒක වෙන්නේ අර බල්බ් එක වෙනකොට කැපැසිටර් එක සම්බන්ධ වෙන්නේ. එතකොට වැඩි වෝල්ටීයතාවය කැපැසිටර් එකේ ස්ටෝර් වෙලා අඩු වෝල්ටීයතාවයක් තියෙන බැටරියට ඒ කැපැසිටර් එකේ බැටරි වෝල්ටේජ් එක ඩිස්චාර්ජ් කරනවා. ඒක තමයි මේකෙදි වෙන්නේ. ඒකයි ඇක්ටිව් බැලන්සින් කියන්නේ. එතකොට මේකේ ශක්ති හානිය ගොඩක් අඩුයි. ඉතින් දැන් මේ වෙලාවේ මම ප්‍රැක්ටිකල් එකක් කරන්න යන්නේ. අර දුමුරු පාට කැපැසිටර් තමයි මගේ එක 12 බැටරියක්. එක මේ ඒ වගේ අනිත් එකට මම බෙන්ච් එකෙන් 12 වෝල්ට් දෙනවා. එතකොට ඕගොල්ලන්ට තේරෙයි මේකේ 24 හැදෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන එක මම අනිත් එක කැපැසිටර්ස් දෙක දැන් බෝඩ් එකට පාස් කරලා තියෙනවා. ඒක ඇවිල්ලා 16 වෝල්ට්ස් 2200 මයික්‍රෝෆැරඩ් කැපැසිටර්ස් දෙකක් තියෙන්නේ. ඉතින් මම දැන් අනිත් කැපැසිටරේ වෝල්ටේජ් එක වෙන්නන එක පුංචි වෝල්ටේජ් එකක් දැන් මම මේක ෂෝට් කරා. වලට තියෙන 0.5ක විතර වෝල්ටේජ් එකක් තමයි කැපැසිටර් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මම බොරු කියන්නේ නැහැ කියන එක ඔප්පු කරන්න තමයි මම කලින් මැනලා පෙන්නුවේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති කැපැසිටර් වෝල්ටේජ් එක 0යි. ඊට පස්සේ දැන් මම මෙන්න මේ අනිත් බැටරිය වෙනුවට මගේ බෙන්ච් එකෙන් 12 වෝල්ට් ලබා දෙනවා. ඉතින් ග්‍රවුන්ඩ් එකට ග්‍රවුන්ඩ් එකක් ඒ වගේම 12 වෝල්ට් එක අනිත් පැත්තේ බැටරියේ මයිනස් එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා බැටරි දෙක සීරියස් වෙලා තියෙන. ඒක හරිය මැදට තමයි රතු පාට වයර් එක සම්බන්ධ වෙන්නේ. දැන් මම මේ විදිහට එකකට 12 වෝල්ට් දෙනවා. ඒතර අනිත් කැපැසිටර් එක බැලන්ස් වෙන්න ඕනේ. ඉතින් අපි දැන් බලමු. දැන් මෙන්න මේ තියෙන බෙන්ච් පවර් සප්ලයි එක කියන්නේ පළවෙනි බැටරිය. ඔයාලට පේනවා ඇති ඒක වෝල්ට් 13ක් තියෙනවා. ඉතින් මයිනස් කියලා පෙන්නන්නේ මම ප්‍රොබ් දෙක මාරු කරලා අල්ලන්නේ එකයි. ඊට පස්සේ දැන් අනිත් කැපැසිටර් වෝල්ටේජ් එකත් ඔයාලට පේන්නේ 13.3ක් පෙන්නනවා. ඉතින් මේ 13 දශම ස්ථානයේ අඩු වෙලා තියෙන හේතුව තමයි කැපැසිටර් එකක් තියෙන බැටරියක් නෙමෙයි. ඉතින් දැන් බේලුන නැති ඔයගොල්ලෝ ටෝටල් වෝල්ටේජ් එක පෙන්නනවා 26.9ක්. ඒ කියන්නේ බැටරි දෙකක් වගේ තමයි දැන් මෙතන පෙන්නන්නේ. හේතුව තමයි අර කැපැසිටර් එක හැම වෙලේම charge කරනවා අනිත් 12 වෝල්ට් බැටරි. ඉතින් එතකොට ඔයාලට තේරෙනවා 13න් දෙකක් තමයි තියෙන්නේ. දැන් පළවෙනි එක මෙන්න මේ විදිහට දැන් මේ දෙක එකතු වුනම 26ක් එනවා. හරියට දෙකට බෙදුවොත් 13ක් තමයි. කියන්නේ දැන් මේ තියෙන කැපැසිටර් වෝල්ටේජ් එක 13.3යි. ඒකේ අර දශම ස්ථානයේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නේ ඒ දශම ස්ථානයේ පොඩි වෙනසක් තියෙනවා. මොකද මේ කැපැසිටර් එකක් නිසා. ඉතින් දැන් අපි බලමු අනිත් පැත්තට. මේ තියෙන බෙන්ච් පවර් සප්ලයි වෝල්ටේජ් එක. ඉතින් ඒකත් තියෙනවා 13.6ක්. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඉතින් බැටරි දෙක ඉක්වලයිස් වෙනවා. මේක සාර්ථක වෙනවා. ඉතින් දැන් බලමු මේක ලොකු වොට් ප්‍රමාණික බල්බ් එකක්. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒකත් පත් වෙනවා. කියන්නේ කැපැසිටර් එකෙන් දැන් මේ පැත්ත අල්ලපුවම බෙන්ච් එකේ වෝල්ටේජ් එකෙන් පත් වෙන්නේ. ඔයාලට පේනවා ලොකු එළියක්. ඒ වගේ මෙහා පැත්තට අල්ලපුවම කැපැසිටර් එක ඩිස්චාර්ජ් වෙනවා. ඉක්මනට ඒක එළිය පොඩ්ඩක් අඩු. නමුත් ඔයාලට තේරෙන්න ඕනේ ලොකු වොට් ප්‍රමාණයකින් ඉක්වලයිස් වෙනවා. ඉතින් ඒකයි අර මේ බල්බ් එක ෆිලමන්ට් බල්බ් එක හොඳට පත් වෙන්නේ. ඉතින් මං හිතනවා මේක සාර්ථක විදිහටම අවසන් වුණා මේ බෝඩ් එක. ඇත්තටම මම හෙනම සැටිස්ෆයි. මං හිතුවට වඩා ගොඩක් සාර්ථක වුණා.
ඉතින් මේ වගේ ගොඩක් දෙවල් තියන තව බෝඩ් ගන්න ඉළඟට මගේ ප්ලෑන් එක තියෙන කොහොමරි SMPS ස්ටයිප් එක ඉන්වර්ටරයක් ඩිසයින් කරන ඉතින් ඒකත් ම මේ වගේම PCB දෙකක් විදිර තමයි ගෙන වලට ම ඒක පොඩි ට්‍රික්ස් වගේ ඇතින ටික ඊළඟට අරගෙන සමහරක් කැඩිච්ච ඉන්වර්ටස් වලට පොඩි මොඩියල් බෝඩ් එකක් ම ඊළඟට ඩිසයින් කරගෙන එතකොට වලට ඕනම කැඩිච්ච ඉන්වර්ටරයක් රිපෙයාර් කරන්න පුළුවන් එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමුවෙමු